මේ පොඩ්ඩක් කතා කරන්න, මම තව විනාඩි 5ක් තියෙනවා. මම පොඩ්ඩක් කතා කරන්න. ඔයගොල්ලන්ට වදින්නේ සිංහලෙන්නේ. ඔහොම ඉන්නකෝ. ගෑ ගන්න එපා. පාපිසි ටිකක් ගෑ ගන්නවා කියලා මම බය වෙන්නේ නෑ. මම මේ පටන් ගන්නවා. ඔයගොල්ලෝ කිව්වා පිළිම වන්දනාව. කටවාන ඉන්නකෝ සර්. සර් කිව්වා නම් කටවාන ඉන්නවනේ. පිළිම වන්දනාව ගෝත්‍රික. ගෝත්‍රික කියලා කියපු මිනිස්සු ඕගොල්ලෝ. ඔයගොල්ලෝ කිව්වේ සබලියෝ, රණවිරුන්ට සබලියෝ. ඕගොල්ලෝගේ වෙනුවෙන් මැරුණේ. ඒ මිනිස්සු ඕගොල්ලෝගේ වෙනුවෙන් මැරුණේ. ඇත්තටම මේ ජාතිවාදී කතා කරන්න ඕනේ මම. හැබැයි අද ඡන්ද ඉල්ලලා බලමුද දකුණේ. ඔයාලට වඩා, ඔයාලගේ ජනාධිපතිට වඩා මට ඡන්ද ගන්න පුළුවන් දකුණේ. මම ඇත්ත කියන්නේ. මං කවදාවත් සිංහල ජනතාවට විරුද්ධව කතා කරන්නේ නෑ. මෙච්චර වෙලාව මං දෙමළෙන් කතා කරපු කතාව මං අද වෙනකල් මට සිංහලෙන් ආයේ කියන්න පුළුවන්. ගරු කතානායකතුමා, මං ස්තුතිවන්ත වෙනවා ඔබතුමා අද කතා කරා. දෙමළ එම්පීලාට සිංහල කතා කියලා දෙන්න ඕනේ. සිංහල එම්පි ඇත්තට මේ කරන්න ඕනේ. ඇත්තට මේ කරන්න ඕනේ. මේ පුද්ගලයන්ට අපි කියන දේවල් තේරෙන්නේ නෑ. අපි මේ ඇවිල්ලා රණ්ඩු වෙන්න නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. අපි පපුවේ තියෙන කැක්කුම අද එක දවසක් මං ගිහලා සභානායකතුමා කතා කාමරේ ඇඬුවා. සභානායකතුමා දන්නවා. ඒ දුක ඔය දෙමළ එම්පි කෙනෙකුට ඔයගොල්ලෝ කරන වැඩ මං IPU වෙනකන් ගියා. IPU ගිහිල්ලා කම්ප්ලේන්ට් එකක් දැම්මා. කතානායකතුමා හැබැයි මං දවසකට මේක විත්ඩ්‍රෝ කරනවා. ඒ තරම් ඔයගොල්ලෝ දෙමළ මිනිහාව කොච්චර මේ පල්ලෙහාට ගේනවද? දැන් ත්‍රිකුණාමල ගන්නකෝ. අපි දෙමළ මිනිස්සු කිව්වද කියලා පුලි පිසි අයින් කරන්න කියලා. අපි කිව්වද ඒක දාන්න කියලා? Honorable member, you have another 2 minutes. Thank you, sir. දාන්න ඔබලා ඊට පස්සේ ඒක අයින් රෑට අයින් කරන්නත් ඔබලා ඊට පස්සේ අනිත් උදේ කියලා දාන්නත් ඔබලා හැබැයි අපේ ඔළුවට වැටෙනවා. අපි කිව්වද ඔයගොල්ලන්ට දාන්න කියලා? අපි කිව්වද ඔයගොල්ලෝ පිළිබිඹු තියෙන්න කියලා? අපි අද වෙනකල් ඔයාලට මරන්න කැමති නම් මං ඉන්නවා ප්‍රභාකරන්ට මරන්න, ප්‍රභාකරන් බෑ. ඔයගොල්ලෝ මැරුවේ නෑ. මැරුවා කියලා හිතා ගන්නවා නම් ආපහු තව පාරක් දෙමළ මිනිහාව මරන්න කැමති නම් මාව මරන්න. හැබැයි මේ දෙකපණ වැඩ කරන්න ඔයගොල්ලෝ විශ්වාස කරලානේ දැම්මේ ඡන්දයක්. මම ඔච්චර ආදරෙන් ඔයගොල්ලෝට ආවද? ආවට පස්සේ මේ පාර්ලිමේන්තුවේ මට කොච්චර ආතල් දුන්නාද ඔයගොල්ලෝ? ඊයේ පොලිසියට ගැහුවා කවුරු හරි. එතකොට එයාට අද උදේ කිසි දෙයක් වෙලා නෑ. හැබැයි ජෙලෝල ඉන්න කෙනෙක් කියලා කො පොලිස් පාර ඇමතිමදි. මේ ට්‍රවුසර් නේද අදින්නේ? ට්‍රවුසර් නේද අදින්නේ? නිකන්ද අදින්නේ? ලැජ්ජ නැද්ද? මේ බලන්නකෝ මම ජෙලෝල ඉන්න කෙනෙක් කියලා මං දෙමළ නිසා කොච්චර මගේ දෙමළ මිනිස්සු සිංහල කතා කරන්න පුළුවන් නම් දවසක් පොත් පවා ලියනවා. අපේ අම්මලාව අක්කලාව ගිහිල්ලා රේප් කරලා තියෙනවා ඔයගොල්ලෝ හමුදාවේ සමහරු. ඒක පැහැදිලිම කියන්න. මේ බිමල් රත්නායක ඇවිල්ලා කියනවා ගජේන්ද්‍ර මොනමල මන්ත්‍රීතුමා කිව්වා කියලා මේ හැම කවුද මේ රණවිරුවෝ ඔක්කොම ටික කුඩු මේ අපි එහෙම කිව්වේ නෑ. මෙතුමත් කිව්වේ නෑ, මමත් කිව්වේ නෑ. අපි කියන්නේ ගොඩක් පිරිස ඒ රක්ෂාව තමයි උතුරේ කරන්න කියලා. ඒක නවත්තන්න කියලා. හැබැයි මේ ඉන්න ඇමතිලා තමයි දැන් කලින් ගෙනාවේ මේ තුමාලා මේ වාහනයෙන් කුඩු. දැන් ගෙන්නේ ඔයාලගේ ලොක්කා කක්කුසි ඇමතිලා. ලැජ්ජ වෙන්න ඕනේ. ඔයගොල්ලෝ අපි විශ්වාස කරා. ඒ විශ්වාස තාම තියෙනවා. හැබැයි මේ විදියට ගියොත් මං හිතන්නේ තව පොඩි කාලයකින් බල මේ පාර්ලිමේන්තු ඡන්දයක තියන්න වෙයි. මං හිතන්නේ විශ්වාස කරනවා මං ඒ විදියට යන්න එපා කියලා. අනේ පොඩ්ඩක් හිතලා බලන්නකෝ. මං ඔයගොල්ලෝට මෙහෙම වෛරය කතා කරනවා කියන්නේ අපේ මිනිස්සුන්ගේ හිතේ තියෙන වෛරය. Honorable member, your time is over. I will wind up, sir, 10 Wind up. මං මේක කතා කරන්නේ අපේ මිනිස්සුන්ගේ පපුවේ තියෙන වෛරය. ඕගොල්ලෝ මේ කට්ටිය ඇවිල්ලා කියනවා මචං පොඩ්ඩක් කතා කරන එක නවත්තපන් අපිට වදිනවා කියලා. තව එක්කෙනෙක් ඇවිල්ලා කිව්වා මචං ඔහොම කතා කරන්න එපා උඹට වෙඩි තියයි අපේ මිනිස්සු කියලා. හැබැයි මැරුණොත් මං ඇත්ත කියනවා ඔයගොල්ලෝ මාව මැරලා දාලා පුච්චලා දැම්මොත් හැබැයි තව දෙමළ මිනිහෙක් ඇවිල්ලා මෙහෙම ඔයගොල්ලන්ට කතා කරන්නේ නෑ. මං මේ ඇත්තටම පපුවෙන් හිතෙන් රිදවලාම මේ කතා කරන්නේ. Thank you sir..